Hello, welcome to my YouTube channel. ඉතින් අද ව්ලොග් එකකින් අපි කතා කරමු ගෙදරදී කොහොමද ෆේෂියල් එකක් කරන්නේ කියලා. ඔයාලා මුලින්ම හොඳට මූණ හෝදගන්න. ෆේස් වොෂ් එකකින් හරි ක්ලෙන්සර් එකකින් හරි මූණ හොඳට හෝදගන්න. නෙක්ස්ට් ස්ටෙප් එක තමයි ස්ටීම් කරන එක. උණු වතුර බඳුනකට දාලා ෆේස් එකට ස්ටීම් කරන්න. ඊට පස්සේ ඔයාලා ස්ක්‍රබ් කරන්න. ඔයාලට ස්ක්‍රබ් එකක් නැත්තම් සීනි, මී පැණි, කෝපි එකතු කරලා හොඳට ස්ක්‍රබ් කරන්න මූණ හොඳට මික්ස් කරලා හොඳට මූණේ ගාන්න. මූණේ ගාලා ටික වෙලාවක් ස්ක්‍රබ් කරන්න. ඊළඟට ෆේස් පැක් එකක් යූස් කරන්න. ඔයාලට ෆේස් පැක් එකක් විදියට කහ, යෝගට්, එතකොට මී පැණි, කඩල පිටි එකතු කරලා මික්ස් එකක් හදලා ඔයාලා මූණේ ඇප්ලයි කරන්න. ඒක විනාඩි 20ක් විතර මූණේ තියන්න. විනාඩි 20කට පස්සේ වොෂ් කරන්න. ෆේස් පැක් එක ඉවත් කරාම ඔයාගේ මූණට ග්ලෝ ලුක් එකක් ඒවි. ඊට පස්සේ ස්කින් එක ටෝන් කරන්න. ඒ ස්ටෙප් එක අනිවාර්යයෙන්ම කරන්න. ඉතින් මේ වගේ බියුටි ටිප්ස් දැනගන්න අදම සබ්ස්ක්‍රයිබ් කරන්න. අනිවාර්යයෙන්ම ලයික් එකක් සහ කමෙන්ට් එකක් දාන්න. අනිත් කට්ටියට ෂෙයා කරන්න අමතක කරන්න එපා. බයි.